ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මම අද කරන්නේ කොහොමද Visual Studio Code එක පාවිච්චි කරන්න කියන තමයි වීඩියෝ එක. එහෙම නැත්නම් VS Code පාවිච්චි කරන එක. අපි මුලින්ම install කරගෙන ඉමු. මම browser එක ගන්නවා Visual Studio download කියලා ගසමු. ටැග් කරනවා. ඊට පස්සේ නමට download Visual Studio Code කියලා. ඊපස්සේ ඔයගොල්ලෝගේ operating system එක ගන්න ඕගොල්ලන් Windows නම් Linux නම් Mac නම් ඔයගොල්ලන් install කරන්න පුළුවන් free. මේ download කියන එක click කරලා ඊට පස්සේ මම දැන් download කරගෙන තියෙනවා. මම download කරන්න යන්නේ. ඊට පස්සේ පොඩි දේවල් ටිකක් කරාට පස්සේ ඒක download වෙනවා ඔයගොල්ලෝ desktop එකට. ඊට පස්සේ මම මේ search කියන ඔයගොල්ලන්ට තියෙන Visual Studio Code කියලා ගහන්න. ඊපස්සේ ඔයගොල්ලන්ට එනවා එයාගේ එක ඊපස්සේ ඒක ඕපන් කරගන්න තියෙන්නේ. මම දැන්නමත් ඔක ඕපන් කරගෙන ඉන්න නිසා මේක දැන් ගන්නවා. ඊපස්සේ ඔයගොල්ලන්ට පෙන්නනවා මේ කතාවේ පෙන්නන්නේ ඔය රීසන් කියන එක නම් පෙන්නන්නේ ඔයගොල්ලෝ ඉන්ස්ටෝල් කරපුවල් තමයි. මොකද ඔයගොල්ලෝ මොනවද කරලා නැහැ. මම මේක පාවිච්චි කරන හින්දා මම කලින් කරපුවා පෙන්නනවා. ඊට පස්සේ පුළුවන් දැන් new file පුළුවන් open file පුළුවන් open folder පුළුවන්. ඊපස්සේ මේ close කරගන්නවා. ඊට පුළුවන් මේක command අපිට පුළුවන් command පාවිච්චි කරන්න open file control open පුළුවන් open folder පුළුවන් open region අපි ළඟදී කරපු code එක open කරගන්න පුළුවන්. මම මෙතන යනවා. ඊට පස්සේ මම මෙතන ගිහිල්ලා open folder කියන එකට යනවා. මම මේ desktop එකට ගිහිල්ලා මම මේ folder එක open කරගන්නවා. හරි. මම දැන් folder එක open කරලා දින්නේ. මම මේ කලින් තිබේවා delete කරලා වෙනවා ඔයගලන්ට. මුලින් දැම්ම කරන්න. හරි. මම මෙතන ෆයිල් එකක් ඕපන් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ෆෝල්ඩර් එකක් පුළුවන් මට. මුලින්ම කියන්න ඕනේ අයියා අපි මේ කෝඩ් එඩිට් එකක් පාවිච්චි කරන්න කියලා. කෝඩ් එඩිට් එකක් පාවිච්චි කරන වාසිය තමයි අපිට කෝඩ් ගන්න ලේසි වෙනවා. ඒ කෝඩ් මොන හරි ලැන්ග්වේජ් HTML ගත්තොත් ඒකේ අපිට නිකම් ඔටෝ කී ඔබල ඔටෝම ගන්න පුළුවන්. ඒකට අදාළ අපි ස්ටාර්ට් කරන කෝඩ් ටික මම ඔයගලන්ට ඒක ඉස්සරහට පෙන්නන්න. මොකද මේ කෝඩ් එක තියෙන වාසිය කියන එකත් පෙන්නන්න. ඒ Visual Studio Code මම පාවිච්චි කරන්නේ ඔයගොල්ලෝ හිතන්නේ අයියා අපි ඒක නේද වෙන ඒවා නැද්ද කියලා ඔයගොල්ලෝ හිතන්නේ. අපිට තියෙන වෙන ඒවා Sublime Text වගේ මම ඔයගොල්ලන්ට කියන්නේ Visual Studio Code web developer පාවිච්චි කරන එකක් තමයි Visual Studio Code. මම ඒකෙන් එන තමයි කියන්නේ නැහැ Sublime Text ගැන වෙන වීඩියෝ එකේ මම ඔයගොල්ලන්ට කියන්න. මෙතන ෆයිල් එකක් ක්‍රියේට් කරලා බලමු. මම ගන්න index.html කියලා. හරි. දැන් මම ඕපන් කරගෙන තියෙන්නේ. දැන් ඇයි අපි ඔයගොල්ලන්ට මම කියවනේ ඉස්සරහට කියන්න කියලා. මම මේකේ shift එකයි exclamation mark එක ගමු. අපි නිකම්ම HTML එකට අදාළ කෝඩ් එක ගන්න පුළුවන්. මේ කෝඩ් එඩිට් වල වාසිය තමයි අපිට ලේසියෙන්ම ගන්න පුළුවන්. ටැග් ගන්න පුළුවන්. ඒක නිකම්ම අපිට පෙන්නනවා. ඒක තමයි වාසිය තියෙන්නේ. අපිට පුළුවන් මේ ෆයිල් වලට ගිහිල්ලා මෙතන පුළුවන් open folder open the file කියන එක. ඊපස්සේ මේ ඔයගොල්ලන්ට පුළුවන් තව එකක් තියෙනවා new window. අපිට තව window එකක් ගන්න පුළුවන් මේ වගේ. ඒකත් තව වාසිය. ඊපස්සේ තන තියෙන extension. ඇයි අපි extension පාවිච්චි කරන්නේ? extension තමයි සමහර ලැන්ග්වේජ් අපිට මේක ගහන්න පුළුවන්. Python, HTML, CSS, PHP ගොඩක් ලැන්ග්වේජ් අපිට මේක ගහන්න පුළුවන්. ඒ වලට එක්ස්ටෙන්ෂන් තියෙනවා. ඒ තව කෝඩ් ඒ ලැන්ග්වේජ් එක තවත් ලේසි වෙනවා අපිට මේ එක්ස්ටෙන්ෂන් නිසා. අපි සාමාන්‍ය ලයිව් සේව් එක පාවිච්චි කරොත් එම මෙතන මම ලයිව් සේව් කියලා ගන්නවා. ඒ ලයිව් සේව් එක දැන් මම ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ මේක. මේකෙන් තමයි අපි HTML කෝඩ් එක ගාති අපිට නිකන්
බ්‍රවුසර් එක හැම වෙලේම රීලෝඩ් කර කර ඉන්න ඕනේ නැහැ. ඔටෝම රීලෝඩ් වෙලා අපේ ගහන කෝඩ් එක අප්ඩේට් වෙනවා. මේ ලයිව් සේව් එකෙන් තියෙන වාසිය තමයි ඒක. අපිට ඒ වගේ ගොඩක් එක්ස්ටෙන්ෂන් තියෙනවා අපේ ලැන්ග්වේජ් අනුව. තව මේක ගැන කිව්වොත් තමයි තව අපිට view එකට ගිහිල්ලා output බලන්න පුළුවන්. මෙතන පල්ලෙහා තියෙනවා ටර්මිනල් එක. අපි React වගේ පාවිච්චි කරන අපිට නිතරම උනේ මේ ටර්මිනල් එක. ඊපස්සේ ඔයගොල්ලන්ට කියන්න ඕනේ මෙතනින් පුළුවන් කලින් ගහපු ළඟදී කරපු එකක් අපිට ඕන නම් කරන්න ෆයිල් එක ඕපන් කරන්න සර්ච් කරලා මෙතනින් පුළුවන්. දැන් මම මේ ගහපු එක දැන් පෙන්නනවා මෙතන. මම තව ෆෝල්ඩර් එකක් ඕපන් කරලා ඉන්නේ පෙන්නන. ෆෝල්ඩර් එකේ ගාලා මම ෆෝල්ඩර් ඉමේජස් කියලා දානවා. හරි. මම ඉමේජස් ඇතුලේ තව ෆයිල් එකක් ඕපන් කරනවා. this news image 1 කියලා. ඊට පස්සේ images කියන එකේ මම තව ෆෝල්ඩර් එකක්. එහෙම මට ගොඩක් ෆෝල්ඩර් ක්‍රියේට් කරන එක ෆෝල්ඩර් එකක් කියලා. එහෙනම් ක්වික් ටේබල් කරන්න පුළුවන් මම. ආයෙත් එළිය පුළුවන් මට ෆයිල් එක කරන්න. first css කියලා. css එක කොන්නලා හරිනේ. දැන් මගේ සර්ච් කරන්න පුළුවන් එක උනා. දැන් එනවා මේ සර්ච් බාර් එකේ සර්ච් කරගමු ලේසියෙන්ම. එතන අපිට error වෙන්න එකක් තියෙනවා. දැන් ෆෝල්ඩ් සාමාන්‍ය අපි කෝඩ් ගන්න හැම එකම අපි එකම ෆෝල්ඩර් එක ඇතුළේ දාගන්න අපි ෆෝල්ඩර්ස් වලට කඩා ගන්නවා. gs වෙනමයි ඊට පස්සේ තව Java වෙනමයි කියලා වෙනම ෆයිල් images වෙනමයි කියලා අපි වෙනම ෆෝල්ඩර්ස් හදාගන්නවා. තමයි ලේසි ගොඩක් අපිට මේකෙන් කරන්න. තමයි මෙතන තියෙනවා primary වාය එක අපිට ඉවත් කරන්න පුළුවන්. දැන් මම මේකේ පුරම තියෙනවා. ඊට පස්සේ මෙතන අපි panel එක ඉවත් කරන්න පුළුවන්. ආයෙත් මම පුරම panel එක එනවා. secondary වාය එක. ඊට පස්සේ ඒක අත්හක් කරන්න පුළුවන්. මෙතනින් පුළුවන් අපිට primary වාය එක left right කියන එක පුළුවන්. අපිට මම පාවිච්චි කරන්නේ ඔයගොල්ලන්ට වෙන right එකට යනවා. මම left තමයි පාවිච්චි කරන්නේ. second බාහිර පුළුවන් අපිට left right කියන එක. තමන් කැමති එක මේක settings හදා ගන්න පුළුවන්. බාහිර ඕනේ විදිහකට හැඩගස්සා ගන්න පුළුවන්. තව settings වලට අපිට යන්න පුළුවන්. settings හදා ගන්න පුළුවන් ලේසියෙන්ම. manually අපිට කොහොමද කරගන්න පුළුවන්. පිට ඕනේ විදිහට කලින් අපි ෆයිල් එකක් උනත් මේකෙන් ඕපන් කරගන්න පුළුවන්. අපිට පුළුවන් තව මේ අපි කර ඉන්න එක ක්ලෝස් කරන්න ෆෝල්ඩර් එක. එහෙම නැත්නම් අපි ඕපන් කරපු වින්ඩෝ එක ක්ලෝස් කරගන්න පුළුවන්. එක්සිට් වෙන්න පුළුවන්. ස්ප්ලිට් කරගන්න පුළුවන්. කෝඩ් එක left and right කියලා මම මේක left වලට දාගන්න පුළුවන්. අපිට පුළුවන් මේ right වෙන කෝඩ් එකක් ඕපන් කරන්න. ඒත් එක වාසියක් තමයි. මම හිතනවා ලකරු වීඩියෝ එකකින් ඔයගොල්ලෝ පුතයක් අත්ද කියලා. ඔයගොල්ලෝ යාළුවොත් එක්ක මේක ෂෙයා කරන්න. වෙනත් වීඩියෝ එකක් හම්බෙමු.